අද අපි කතා කරන්නේ ඩිවෙලොපර්ස්ලට වගේම ගොඩක් අයට වැදගත් වෙන AI tool එකක් ගැන. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ මෙන්න මේ Codeium කියන AI tool එක ගැන. ඉතින් මේක අද ගොඩක්ම වැදගත් වෙන්නේ ඩිවෙලොපර්ස්ලට. මොකද යාලා වෙබ්සයිට් හදන කෙනෙක් නම්, මොබයිල් ඇප්ස් හදන කෙනෙක් නම්, ඔයා කෝඩින් කරන කෙනෙක් නම් විශේෂයෙන්ම ඔයාට ගොඩක් වෙලාවට වැදගත් වෙන දෙයක් තමයි මෙන්න මේ Codeium කියන AI tool එක. ඉතින් මේක ඩිවෙලොපර්ස්ලට විතරක් නෙමෙයි, මම කලින් කිව්වා වගේ මේක හැම කෙනෙක්ටම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක තියෙන විශේෂත්වය තමයි අපිට මේකේ GPT-4 කියන AI මොඩල් එක නොමිලේම අපිට මේක හරහා එක්ස්පීරියන්ස් කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් Codeium කියන්නේ මොකක්ද කියන එක ගැන මම සරලව කිව්වොත් එimhe ඔයාලා හැමෝම මේ වෙද්දි දන්නවා ඇති GitHub එකේ තියෙන Copilot කියලා ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් මේ Copilot කියන AI ප්‍රෝග්‍රෑම් එක හරහා ඔයාට පුළුවන් තව පාර්ට්නර් කෙනෙක් ඉන්නවා වගේ, තව AI ඩෙවලොපර් කෙනෙක් ඔයාලගේ ඉන්නවා වගේ, ඔයාගේ ඉන්බිල්ට් ඉන්නවා වගේ ඔයාට කෝඩ් කරන්න යද්දී ඔයාට සපෝට් එක ගන්න පුළුවන්. ඔයාගේ ඉන්වෝල්ව්මන්ට් එකක් නැතුව ලේසියෙන්ම ඔයාට කෝඩ් කරන්න පුළුවන් හොඳ AI tool එකක් තමයි මෙන්න මේ GitHub Copilot කියලා කියන්නේ. ඉතින් අන්න ඒ වගේම AI program එකක් තමයි, AI tool එකක් තමයි මෙන්න මේ Codeium කියලා කියන්නේ. ඉතින් මේක ගැන මම ඔයාලත් එක්ක කලින් වීඩියෝස් වල ෂෙයා කරලා තියෙනවා සමහර තැන් වල. හැබැයි මේක ගැන in deep advance අපි කතා කරලා නැහැ. ඉතින් මේක මම අද ඔයාලට අරන් එන්න විශේෂම හේතුව වුණේ මේක ඔය කට්ටියට ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න, මේකෙන් වැඩක් ගන්න කියලා. මේකේ ගොඩක් වටින ටූල් එකක් නිසා ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න තමයි මම අද වීඩියෝ එක අරගෙන එන්නේ. ඔයාලා දන්නවා මේ වෙද්දී OpenAI එකේ ChatGPT එකට ගියොත් එහෙම අපිට ෆ්‍රී version එකේ හම්බ වෙන්නේ ChatGPT 3.5 කියන version එක. අපි මේකේ GPT-4 use කරනවා නම් අපිට මේකේ ඊළඟ ලෙවල් එකට අප්ග්‍රේඩ් කරන්න වෙනවා. ඉතින් ඒකට ඔයාලට මාසෙකට $20ක් වගේ ගෙවන්න වෙනවා. නමුත් ඔයා Codeium කියන AI tool එක පාවිච්චි කරනවා නම් ඔයාට ලේසියෙන්ම GPT-4 access කරන්න ෆ්‍රී අවස්ථාව හම්බ වෙනවා. ඉතින් GPT-4 එක එක්ස්පීරියන්ස් කරන්න හම්බ වෙනවා කියන නොමිලේ එක්ස්පීරියන්ස් කරන්න හම්බ වෙනවා කියන එකත් ඇත්තටම ලොකු දෙයක්. ඉතින් Codeium platform එක ගත්තොත් එහෙම, Codeium AI එක ගත්තොත් එහෙම ඔයාට මේක ඔයාගේ code editor එකත් එක්ක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම VS Code නැත්නම් PHP Storm වගේ ගොඩක් ප්‍රසිද්ධ code editors එක මේක හොඳටම වැඩ කරනවා. ඉතින් ඔයාට පේනවා ඇති මේ වෙද්දී Codeium එක ගත්තාම VS Code Marketplace එකේ රේටින් වල Codeium එක Copilot, GitHub Copilot එකට වඩා ඉස්සරහින් ඉන්නවා. ඒ වගේම JetBrains Marketplace එක ගත්තත් PHP Storm, එතකොට අපි දන්නවා WebStorm වගේ code editors මෙයාලගෙන් තමයි අපිට රිලීස් වෙන්නේ. ඉතින් ඒ Marketplace එකේ ගත්තත් Codeium එක Copilot එකට වඩා සෑහෙන ඉස්සරහින් ඉන්නවා. ඊළඟ එක තමයි මේකේ cost එක ගත්තාම, cost wise ගත්තාම මේක individual use කරන කෙනෙක් නෑ. ඒ කියන්නේ ඔයා තනියම වැඩ කරන කෙනෙක් නම්, ඔයා ෆ්‍රීලාන්සර් කෙනෙක් නම්, එහෙම නැත්නම් ඔයාගේ personal වැඩ වලට වගේ පාවිච්චි කරනවා නම් ඔයාට මේක ඇත්තටම නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. Copilot එක ගත්තාම ඇත්තටම $10ක් ඔයාට ගෙවන්න වෙනවා. ඉතින් ඊළඟ එක තමයි Teams වශයෙන් ගත්තාම ටීම් එකක් විදිහට මේක පාවිච්චි කරනවා නම් මේකේ $12ක් වගේ cost එකක් තමයි user කෙනෙක්ට යන්නේ. ඒ වගේම මාසෙකට Copilot use කරනවා නම් $19ක් වගේ cost එකක් යන තැනත් මේකේ ලාභයක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ Codeium කියන AI tool එක IDEs 40කට වඩා support කරනවා. right? ඒ කියන්නේ VS Code, PHP Storm, WebStorm, එහෙම නැත්නම් Atom, මෙන්න මේ වගේ ගොඩක් code editors එක මේක හොඳට වැඩ කරනවා. නමුත් Copilot එක ගත්තොත් එහෙනම් සීමිත code editor ප්‍රමාණයක් එක්ක විතරයි මේක දැනට වැඩ කරන්නේ. ඉතින් මේකේ languages විශේෂයෙන්ම Codeium කියන එකේ languages 70කට වඩා වැඩ කරනවා. ඉතින් PHP කරනවා නම්, JavaScript කරනවා නම්, Java මේ ඕන එක, C++ මේ ඕන එකට හොඳට support කරනවා මෙන්න මේ Codeium කියන එක. ඉතින් විශේෂයෙන්ම කියන්නේ මම ගොඩක් PHP base කරන, PHP, JavaScript, Python ඔය තුනෙන් තමයි මම ගොඩක් වැඩ කරන්නේ. ඉතින් Python වගේ code ලියද්දී ගොඩක් ඇත්තරම Copilot එකට වඩා Codeium එකේ තියෙන suggestions ගොඩක් සාර්ථකයි. ඒ වගේම PHP වලට විශේෂයෙන්ම කියන්න ඕනේ PHP වලට Copilot එකේ එන suggestions ගොඩක් එච්චර sharp නෑ. නමුත් Codeium එකේ PHP වලට එන suggestion ගොඩක් Laravel එකම වැඩ කරනවා. ඉතින් එතකොට Codeium එකේ තියෙන output එක ඇත්තටම ගොඩක් සාර්ථකයි Copilot එකට සාපේක්ෂව. ඉතින් Copilot එක ගත්තොත් එහෙනම් Python වලට specialize කරලා තියෙන Python, JavaScript, Node.js වගේ යනවා නම් ඇත්තටම Copilot එක හොඳයි Codeium එකට වඩා. නමුත් overall ගත්තාම මගේ වැඩ කටයුතු මම ගොඩක් web development පැත්තෙන් තමයි වැඩ කරන්නේ. ඉතින් මම Python එක වැඩ කරනවා,
JavaScript ඒ වගේම PHP ඔය ලැන්ග්වේජ් තුනෙන් තමයි මම මේන්ලි වැඩ කරන්නේ. ඉතින් මේ තුනට ඇත්තටම Copilot එකට සාපේක්ෂව Codeium එකෙන් ඇත්තටම ලොකු වැඩක් මට ගන්න පුළුවන් නොමිලේ නිසා ඒක තව ගොඩක් වටිනාකම එකේ වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ වගේ බෙනිෆිට්ස් ගොඩක් තියෙනවා මෙන්න මේ Codeium කියන එක. ඉතින් මම හිතනවා ඔයාලත් මේක try කරලා බලයි කියලා. ඉතින් ඔයා දන්නා ඇති මේ වෙද්දි VS Code එකට ගියොත් එහෙම VS Code එක මොකක්ද කියලා දන්නේ නැත්නම් ඔයාලා මේක ඉන්ස්ටෝල් කරගන්න දන්නේ නැත්නම් මම මේ ගැන කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ link එක මම description එකේ සහ මේ card එකේ දාලා දෙන්න. ඔයාලට පුළුවන් VS Code එක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඔයා apps වගේ දේවල් website වගේ හදන්න කැමති නම් අනිවාර්යෙන් ඔයාලට code edit එකක් ඕනේ. ඉතින් මමත් ගොඩක් කරලා පාවිච්චි කරන මෙන්න මේ VS Code කියන එක. ඉතින් මෙන්න මේක හරහා තමයි අපිට මේ Copilot එක use කරන්න පුළුවන් අවස්ථාව හම්බ වෙන්නේ. ඔයාලට මෙන්න මේ විදිහට VS Code install කරගත්තට පස්සේ install කරගන්න කරගන්න විදිහ දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ description එකේ තියෙන link එකෙන් කියලා install කරගන්න. ඒක බලලා install කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඒකේ ඔයාලට මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට පේනවා extensions කියලා එකක් තියෙනවා. මෙන්න මේ extensions කියන තැනට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට Codeium කියලා search කරගන්න. මෙන්න මෙතන Codeium කියලා මෙන්න මෙතන search කියන තැන search කරගත්තාම මෙන්න මේ විදිහට search result එකක් ඔයාලට එනවා. ඉතින් ඔයාලට පේනවා මම මේ වෙද්දි GitHub Copilot එකක් පාවිච්චි කරනවා. Codeium එකක් පාවිච්චි කරනවා. මගේ activate තියෙන්නේ මෙන්න මේ Codeium එක විතරයි මේ වෙලාවේ. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට install කියලා තමයි බලා ගන්න හම්බ වෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට install කියලා ගත්තම ඔයාලා install කරලා නැත්නම් බලා ගන්න වෙන්නේ. මෙන්න මේක ක්ලික් කරාම මෙන්න මෙතන install කියලා තමයි ඔයාලට පේන්නේ. ඉතින් මෙන්න මෙතනින් ඔයා install කරගන්න. ඉතින් මේක පොඩි වෙලාවක් අද install වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් Codeium එක access කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ක්ලික් කරාම ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන Codeium ඉතින් ඔන්න ඔයාලට පේනවා ඉතින් මේ විදිහට ආපහා මෙතන ඔයාලට පේනවා මෙන්න මෙතනින් base model කියලා එකක් පේනවා. මෙන්න මෙතනින් ඔයා GPT-4 කියන එක select කරගෙන ඔයාලට පුළුවන් මෙතන ඔන්න මේකේ මෙයා ගන්න my knowledge is update only until early 2023 කියලා මෙතන තියෙනවා. ඒ වගේම අපි මේකම ගිහිල්ලා ChatGPT එකෙන් අහුවොත් එහෙම ඔන්න මෙයා අප්ඩේට් වෙලා තියෙන්නේ 2022 වෙනකන් විතරයි ඔයාලට පේනවා ඇති. right ඉතින් ඔන්න බලන්න සෑහෙන වෙනසක් ඔයාලට මෙතනින්ම පේනවා ඇති. ඉතින් ඔයා GPT-4 use කරලා ඒ ප්‍රශ්නෙම අහුවොත් එහෙම ඔයාලට මෙන්න මේ වගේ උත්තරයක් ඔයාලට ලේසියෙන්ම ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ වගේ උත්තරයක් ලේසියෙන්ම ගන්න පුළුවන්. ඉතින් ඔන්න මෙයා 2023 වෙනකන් තිබ්බ ගොඩක් දේවල් වලින් මෙයා අප්ඩේට් වෙලා තියෙන්නේ. ඉතින් GPT 3.5 එකේ මෙච්චර අප්ඩේට් එකක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔයාලා මේකත් එක්ක එක්ස්පීරියන්ස් කරලා බලන්න. ඔන්න ඔයාට මෙච්චර කාලයක් සල්ලි තිබුණ නැත්නම් Copilot කෙනෙක් use කරන්න GitHub Copilot වගේ එකක් use කරන්න සල්ලි නැතුව හිටියා නම් ඔන්න ඔයාට නොමිලේම මෙන්න මේ AI assistant ඔයාට use කරන්න පුළුවන්. ඉතින් දැම්ම මේක try කරලා බලන්න. ඉතින් ඔයාට මේක ගැන තව විස්තර ඕන නම් සහ මේකෙන් කොහොමද code කරන්නේ මේකෙන් කොහොමද program කරන්නේ එතකොට මේකෙන් ඔයා කෝඩ් ටයිප් කරනතු මේ ඇයි එක හරහා ඔයා කෝඩ් කරන්නේ කොහොමද මේ වගේ දේවල් වලට කැමති නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලට එහෙම අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් තව වීඩියෝ එකකින් මම එදිනෙදා මගේ වැඩ කටයුතු මේක හරහා කරගන්න හැටි සහ විශේෂයෙන් මම කෝඩ් කරනවා මේක හරහා කරගන්න හැටි මම ඔයාලට වෙනම වීඩියෝ එකක් අරගෙන එන්න. ඉතින් ඔයා මේ ටූල් එක ගැන අද මේ ටූල් එකෙන් ඔයාලට දෙයක් ගන්න ඇති කියලා මම හිතනවා ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් මේක වැදගත් වුණා නම් ඔයාගේ තව යාළුවෝ ඩෙවලොපර්ස්ලා ඉන්නවා නම් සහ මේකේ අවශ්‍යතාවය තියෙනවා කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක ඇත්ත එක ෂෙයා කරන්න. ඒ වගේම තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඔයාලා දෙන subscribe එක ඇත්තටම මට ගොඩක් වටිනවා channel එකේ ඉස්සරහා වැඩ කටයුතු කරගෙන යද්දි. ඉතින් ඒ ටිකත් මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.